සුබදසක් හැමෝටම. ඉතින් ඔයගොල්ලෝ අද කරලා තින්නේ SL Chathu Academy I.C YouTube channel එකත් එක්ක තමයි. ඉතින් ඔයාලට මම ගෙන ටියුටෝරියල් එක ඇත්තම කතාව කිව්වොත් ගොඩක් කට්ටිය CapCut use කරේ මොබයිල් එකෙන්. ඉතින් දැන් මේක free version එකක් විදියට ඔයාලට PC එකේ CapCut Windows එක use කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තම කතාව කිව්වොත් මේක use කරන්න පුළුවන් වුණාට මේකේ පොඩි tricks ඔක්කොම හැංගිලා වගේ තමයි තියෙන්නේ. ඉතින් හොයාගන්න අමාරුයි. ඉතින් මම ඒක නිසාම තමයි ඔයාලට එකින් එක හැම tool එකක් ගැනම මෙන්න මේ playlist එකේ මගේ YouTube channel එකේ මෙන්න මේ playlist එකේ එකින් එක දානවා. ඉතින් මම අද කියලා දෙන්නේ ඔයා create කරගත්ත වීඩියෝ එක export කරගන්න විදිය. ඉතින් ඔයාලට පුළුවන් මේ මෙතන තියෙනවා නිල් පාට export කියලා කොටුවක්. ඉතින් ඔයාලට පුළුවන් ඒක click කරගන්න මෙන්න මේ විදියට. ඉතින් ඔයා මේ විදිහට ක්ලික් කරගත්තාම මෙතන පුළුවන් ඔයාලට size එක දාන්න. මෙතන ඔයා හදන වීඩියෝ එකට ප්‍රොජෙක්ට් එකට නමක් දාගන්න පුළුවන් ඔය විදිහට. ඒ වගේම මෙතන ඔයාලට පුළුවන් මේක save කරන්න ඕන මොන ෆයිල් එකටද කියලා දෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මම මේක save කරගන්නවා මෙන්න මේ විදිහට. කැමති ෆයිල් එකක් දෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේකට. ඉතින් ඔයා කැමති ෆයිල් එකක් දෙන්න හරිද? හරි. ඉතින් මම ඒකත් පෙන්නුවා ඔයාලට. හරි. ඉතින් මම ෆයිල් එක සිලෙක්ට් කරලා දුන්නා. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ quality හදන්න. මෙතන ක්ලික් කරලා ඉවරලා ඔයාලට පුළුවන් මේකේ quality දාන්න මෙන්න මේ විදිහට. හරිද? ඔය විදිහට දාගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. 4K දාන්න පුළුවන්. ඔයාගේ quality දාගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ ටික එච්චරයි, ආයෙ වෙනස් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන esport කියන එක දෙන්න. හරි. ඉතින් මම මේ විදිහට esport කියන එක දුන්නාම ඔය විදිහට load වෙනවා බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා ඔයාලට. මේක මොබයිල් එකට වඩා එන ස්පීඩ් PC එකේ මේ වීඩියෝ එකක් අපි edit කරනවා නම් ගොඩක් ලේසියි. ඉතින් මෙතන ඔයාලට ක්ලික් කරවුවොත් ඔයා වීඩියෝ එක save කරපු තැනට මෙතෙන්ට automatically ගිය හැකි. මෙන්න මේ විදිහට ක්ලික් කරලා මෙන්න අපිට බලා ගන්න පුළුවන් අපි edit කරපු වීඩියෝ එක. ඉතින් මම මේක normal ඔයාලට පෙන්වන්න ඕන නිසා මේක හදවුවේ.